ආයුබෝවන් කොහොමද ඔයාලට time with DHARI YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකක් අරන් ආවද ඔයාලා ගාවට. ඉතින් මම අද කරන්න යන්නේ පුංචි hand work එකක්. ඒ තමයි wooden spoon mermaid කෙනෙක් හදන්න යන්නේ. ඒ වගේම මතක් කරන්න ඕනේ මගේ කලින් වීඩියෝස් බලුවේ නැත්නම් ඔයාලට බලන්න පුළුවන්. මම පල්ලෙහා description box එකේ link එක share කරන්නම්. ඒ වගේම අද මම කරන්න යන්නේ wooden spoon එකක් use කරලා තමයි mermaid විශේෂයෙන් කියන්න ඕනේ අද ජූනි මාසේ 5 වෙනිදා ලෝක පරිසර දිනය. ඉතින් වැඩිහිටියන් වශයෙන් අපි හැමතිස්සෙම පුංචි දරුවන්ට ආදර්ශමත් වෙන්න ඕනේ. ඒ වගේම ප්ලාස්ටික් භාවිතය හැකි තරම් අවම කරන්න කියලාත් ආදරයෙන් මතක් කරනවා. අපි එහෙනම් බලමු අපිට මොනවද මේ mermaid හදන්න ඕන වෙන්නේ කියලා. මුලින්ම මෙන්න මේ වගේ wooden spoon එකක් ඕනේ. ඊට පස්සේ කලර්ස් දෙකකින් වූල් ඕනේ. ඊට අමතරව ෆෙල්ට් එකක් තමයි මම අද යූස් කරන්නේ. ඉතින් ඔයාලට ෆෙල්ට් එකක් හොයාගන්න බැරි නම් බ්‍රිසල් බෝඩ් එකක් යූස් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් කලර් A4 බෝඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ තමයි ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය ද්‍රව්‍ය. ඊට අමතරව ග්ලූ එකක් ඕනේ සහ කතුරක්. ඊට අමතරව බ්ලැක් කලර් පෙන් එකක්. ඒ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඔන්න මේ තමයි අපි අද හදාගත්ත ස්පූන් mermaid. ඉතින් ඔන්න දිග කොණ්ඩයක් තියෙනවා අපේ චූටි දුවලට ලස්සන hair style එකක් දාගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක අද ඔයගොල්ලෝ enjoy කරන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් like එකක් දාන්න. ඒ වගේම ඔයගලගේ අදහස් තියෙනවා නම් comment කරන්න. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ආදරෙන් මතක් කරනවා channel එක subscribe කරන්න කියලා. ඒ වගේම ළඟ තියෙන bell button එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගලන්ට notification එකක් එනවා. ඉතින් ආයිමත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකම් පරිස්සමෙන් ඉන්න ගිහින් එන්නම්. සුබ දවසක්. bye.